නිදාගත්තට කමක් නැද්ද? මම ඔයාගේ අතින් ඇල්ලුවට කමක් නැද්ද? කොහොමද අපි මේ කමක් නැද්ද කියන අදහස් එන විදිහට වාක්‍යයන් ගොඩනගන්නේ? ඉංග්‍රීසි භාෂාවේ මේ සඳහා සුපිරි පැටර්න් එකක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මේ ගැන ඉගෙන ගමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. හොඳයි. දැන් අපි බලමු අද ඉගෙන ගන්න පැටර්න් එක. Do you mind? Do you mind? කමක් නැද්ද? මෙන්න මේ වගේ උදාහරණ බලන්න. මම නිදාගත්තට කමක් නැද්ද? මම සෙල්ලම් කරාට කමක් නැද්ද? මම යාළුවොත් එක්ක ගියාට කමක් නැද්ද? මෙන්න මේ වගේ කමක් නැද්ද කියන අදහස වෙනුවෙන් භාවිතා කරන පැටර්න් එක තමයි do you mind? Do you mind? ඉතින් ඔයාටත් පුළුවන් අද ඉඳන් කමක් නැද්ද කියන අදහස වෙනුවෙන් do you mind භාවිතා කරන්න. අපි වාක්‍ය හදන්න යන්න කලින් බලමු verb එක කොහොමද තියන්නේ කියලා. මේ පැටර්න් එකේදී අපි verb එක තියන්න ඕනේ base form එකෙන්. උදාහරණයක් විදිහට eat, run, come, play මෙන්න මේ විදිහට තමයි verb එක base form එකෙන් ඔයා තියන්න ඕනේ. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. හරි දැන් අපි බලමු I, we, you, they මේවා plural. ඒ නිසා verb එකේ කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. base form එකෙන්ම අපි තියනවා. එතකොට he, she, it කියන්නේ singular. එතකොට verb එකේ base form එකම තමයි අගට s අකුරක් එකතු වෙන්න ඕනේ. දැන් හොඳට හිතන්න අගට s අකුරක් එකතු වෙන්නේ verb එකේ මොන tense එකේද? present tense වල. යාළුවනේ එතකොට verb එකේ අගට s එකතු වෙනවා කියන්නේ කමක් නැද්ද කියන අදහස හැම වෙලේම අහන්නේ මේ දැන් වෙන දේවල් එක්ක. නැත්නම් මේ මොහොතේ වෙන දේවල් එක්ක. ඉතින් එතකොට හොඳින් මතක තියාගන්න do you mind කියන පැටර්න් එකෙන් වාක්‍ය ගොඩනගනකොට අපි යොදන්නේ වර්තමාන කාලයෙන් කියලා. එහෙනම් අපි ඊළඟ ස්ලයිඩ් එකෙන් වාක්‍ය නිර්මාණය කරන හැටි ඉගෙන ගමු. පළවෙනි වාක්‍ය do you mind if I work? Do you mind if I work? මම වැඩ කරාට කමක් නැද්ද? බලන්න do you mind වලින් කමක් නැද්ද කියන අදහස පැහැදිලි වෙනවා. ඇයි අපි if යොදලා තියෙන්නේ? මේ පැටර්න් එකේදී අපි වාක්‍ය නිර්මාණය කරනකොට do you mind වලට පස්සේ if යොදන්න ඕනේ. ඊට පස්සේ subject එක verb එක. මං කියලා දුන්නා verb එක තියන්න ඕනේ base form එකෙන්. එතකොට බලන්න do you mind if I work? මම වැඩ කරාට කමක් නැද්ද? Next one. Do you mind if I come? Do you mind if I come? මම ආවට කමක් නැද්ද? එනවට අපි කියන්නේ come. එතකොට do you mind කමක් නැද්ද if I come? Do you mind if I come? මම ආවට කමක් නැද්ද? Next one. Do you mind if I sit? Do you mind if I sit? මම ඉඳගත්තට කමක් නැද්ද? කමක් නැද්ද කියනවා do you mind ඉඳ ගන්නවට කියන්නේ sit. එතකොට ඉඳගත්තට කමක් නැද්ද? Do you mind if I sit? Do you mind if I sit? Do you mind if he plays cricket? Do you mind if he plays cricket? ඔහු ක්‍රිකට් සෙල්ලම් කරාට කමක් නැද්ද? බලන්න he කියන්නේ singular subject එකක්. ඒ නිසා verb එක අගට s එකතු වෙලා තියෙනවා. මොකද මේ වර්තමාන කාලයෙන් ගොඩනැගෙන වාක්‍ය රටාවන් නිසා. දැන් ඔයාට ඒ ගැන පැහැදිලි. අපි බලමු ඊළඟ වාක්‍ය. Do you mind if she eats rice? Do you mind if she eats rice? ඇය බත් කෑවට කමක් නැද්ද? දැන් ඇය කෑවට කමක් නැත්තේ මොනවාද? බත්නේ. එතකොට rice තියෙනවා අගට she eats. She eats උනේ she කියන්නේ singular. එතකොට වර්තමාන කාලයෙන් යන නිසා verb එක අගට s එකතු වුණා. එතකොට do you mind if she eats rice? ඉතින් ඔන්න ඔය විදිහට තමයි do you mind වලින් වාක්‍යයන් ගොඩනගන්නේ. අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? දෙයක් ඉගෙන ගත්තද? ඉතින් තවත් වීඩියෝ අපේ channel එකේ playlist කරලා තියෙනවා. ආස නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාට පුළුවන් ඒ වීඩියෝසුත් බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. අලුත් යාළුවෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඉතින් මේ වගේ වැදගත් English pattern එකකින් ආයිත් අපි හම්බ වෙමු. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye. See you next time.